හායි හායි යාළුවනේ, ඔයාලට කොහොමද? මුලින්ම ආයුබෝවන් කියලා කියනවා හැමෝටම. අද මම අරගෙන ආවේ ගොඩක් වටින වීඩියෝ එකක්. මම මේ අරගෙන ආවේ මම පාවිච්චි කරන ලා ෆ්‍රෙෂ් ගෝල්ඩ් ස්ක්‍රබ් එක ගැන ඔයාලට පොඩ්ඩක් කියන්න. ඉතින් මේ ප්‍රොඩක්ට් එක ඇත්තටම අපේ හමට හොඳයිද කියලා අපි මුලින්ම හොයලා බලන්න ඕන. ඕනම ප්‍රොඩක්ට් එකක් අපි පාවිච්චි කරනකොට එක එක එක්කෙනාගේ හම වලට වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා අපි අපේ හමට ගැලපෙන ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරන එක තමයි හොඳම දේ. ඒ වගේම මේ ලා ෆ්‍රෙෂ් මේ ෆේෂල් ස්ක්‍රබ් එකේ ලොකු කප් එකකුත් තියෙනවා. ඒ වගේම මේ වගේ පොඩි ටියුබ් එකකුත් දැන් වෙළඳපොලේ දක්නට ලැබෙනවා. ඉතින් මේක මිලිලීටර් 100ක වගේ ප්‍රමාණයක් තමයි මේ ලා ෆ්‍රෙෂ් ගෝල්ඩ් ස්ක්‍රබ් එකේ අඩංගු වෙලා තියෙන්නේ. මේ ස්ක්‍රබ් එකේ තියෙන විශේෂත්වය තමයි මේකේ අඩංගු වෙලා තියෙන මේ ගෝල්ඩ් පිග්මන්ට් කියන දේවල්. ඉතින් මේවා මගින් සමේ තියෙන මියගිය සෛල ඉවත් කරලා සමට අලුත් දීප්තියක් ලබා දෙනවා. එතකොට මේක අපි මේ ස්ක්‍රබ් එක පාවිච්චි කරන්නේ කොහොමද කියන එක දැනගෙන ඉන්න එකත් ඉතාමත් වැදගත් වෙනවා. මුලින්ම ඔයාලගේ මූණ හොඳින් පිරිසිදු කරගන්න. ඊට පස්සේ මේ ස්ක්‍රබ් එකෙන් ස්වල්පයක් අරගෙන වෘත්තාකාර විදිහට මිනිත්තු 5ක් විතර හොඳින් මසාජ් කරන්න. මේක ඔයාලගේ ඇඟේ වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මම මේක පාවිච්චි කරලා බැලුවා. මට නම් දැනුනේ සම ගොඩක් සොෆ්ට් වුණා. ඒ වගේම කළු ලප ටිකක් අඩු වුණා. ඒත් සංවේදී සමක් තියෙනවා නම් පාවිච්චි කරන්න කලින් පොඩි ටෙස්ට් එකක් කරලා බලන්න. ඒ වගේම මේ ලා ෆ්‍රෙෂ් ස්ක්‍රබ් එක ගෑවට පස්සේ අනිවාර්යයෙන්ම මොයිස්චරයිසර් ක්‍රීම් එකක් ගාන්න අමතක කරන්න එපා. ඔයාලා මේ ලා ෆ්‍රෙෂ් නිෂ්පාදන වෙළඳපොළෙන් ගන්නවා නම් ඉතාමත් විශ්වාසවන්ත තැනකින් මිලදී ගන්න. මොකද මේ නමින්ම එන මේ ෆේක් නිෂ්පාදන ඉතාමත් බහුල නිසා ගන්නකොට ඉතාමත් සැලකිලිමත් වෙන්න ඕන. ඒ වගේම බොහෝ වෙලාවට මේ නිෂ්පාදන සිදු කරන්නේ මැද පෙරදිග රටවල් වල. එතකොට මේ වගේ ව්‍යාජ නිෂ්පාදනයක් අපිට හඳුන ගන්න ඉතාමත් පහසුයි. මොකද ඒකේ අසුරණේ තියෙන අකුරු, ඒ වගේම වර්ණය සහ ගුණාත්මක භාවය වගේ දේවල් ගත්තොත් එහෙම ඉතාමත් අඩු මට්ටමක තමයි පවතින්නේ. ඒ වගේම වෙළඳ පොළෙන් මේ වගේ ටියුබ් එකක් ගන්නකොට කොහොමත් 1300ක් 1500ක් වගේ අතර මිලකට තමයි මේ වගේ ටියුබ් එකක් වල මිල ගණන් වෙන්නේ. ඒ වගේම මේක ෆේක් නිෂ්පාදනයක් නම් ගොඩක් වෙලාවට මේ මිල ගණන් වලට සාපේක්ෂව මේ මිල ගණන් මට්ටම ඉතාමත් අඩු වෙන්න පුළුවන්. ඇත්තටම මේ ලා ෆ්‍රෙෂ් බ්‍රෑන්ඩ් එක ඉතාමත් හොඳ ප්‍රොඩක්ට් එකක්. ඒ නිසා බය නැතුව මේක පාවිච්චි කරන්න. මාත් දැන් අවුරුදු 5ක් විතර පාවිච්චි කරන්නේ මේ ෆේෂල් ස්ක්‍රබ් එක. ඇත්තටම ගොඩක් හොඳ රිසල්ට් මේ ලා ෆ්‍රෙෂ් එක භාවිතා කිරීම නිසා මට ඇත්තටම ලැබුණා. ඉතින් ඔයාලත් මං වගේ පාවිච්චි කරලා බලන්න. එක් එක්කෙනාගේ සම වලට අර කලින් කිව්වා වගේ වෙනස්කම් ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ එක එක්කෙනාගේ හම ගොඩක් වෙනස්නේ. ඒ නිසා මට ගැලපෙන ප්‍රොඩක්ට් එකක් ඔයාලට නොගැලපෙන්නත් පුළුවන්. ඒ නිසා අර කලින් කිව්වා වගේ ස්ක්‍රබ් එක පාවිච්චි කරන්න කලින් පොඩි ටෙස්ට් එකක් කරලා බලන්න ඔයාලට ගැලපෙනවද නැද්ද කියලා. ඉතින්. මට නම් ඇත්තටම මේ ප්‍රොඩක්ට් එක දැන් අවුරුදු 5ක් විතර පාවිච්චි කරන නිසා මට නම් ඇත්තටම මේ හමේ පොඩි සොෆ්ට් ගතියක් එක්ක තිබුණු දුර්වර්ණ වෙලා තිබුණු තැන් ඇත්තටම නැති වෙලා ගියා. ඉතින් මේ වගේ ප්‍රොඩක්ට් එකක් ඔයාලත් යූස් කරලා බලන්න කොහොමද ඔයාලට ඒකෙන් රිසල්ට් ලැබෙන්නේ කියලා. ඉතින් මේ වගේ තව වීඩියෝ බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඒ වගේම අදට මාත් එක්ක එකතු වුණාට ඔයාලා හැමෝටම ස්තුතියි. ඔයාලා හැමෝටම සුබ දවසක්.